ස්කින් එකත් මෙන්න මේ විදිහ නම්, මෙන්න මේ විදිහට ස්කින් එක ගන්න ඕනි නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න කියලා ආදරෙන් මතක් කරනවා. මොකද මේ වීඩියෝ එකෙන් තියෙන ඔයාගේ ස්කින් කලර් එක ලස්සනට හදාගෙන පිග්මන්ටේෂන්ස්, පිම්පල් මාක්ස් නැති කරගෙන ලස්සනම ලස්සන ස්කින් කලර් එකක් ගන්න කොහොමද කියන එක මෙන්න මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා ඔයාලත් එක්ක. ඉතින් අන්තිම වෙනකම් මේ වීඩියෝ එක බලන්න කියලා ආදරෙන් මතක් කරනවා. Welcome back to my YouTube channel. ඉතින් ඔයාලා මගේ channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ මෙන්න මේ වීඩියෝ එක ගොඩාක්ම වැදගත් වෙන්නේ ස්කින් එකේ පිම්පල් මාක්ස්, ස්කින් එක මේ වෙද්දි හොඳටම ඩැමේජ් කරගෙන ඉන්නවා නම් අන්න ඒ අයට ලස්සන ස්කින් කලර් එකක් ගන්නෙ කොහොමද? ඒකට කරන්න ඕනි ක්‍රම මොනවාද? එතකොට මේ ටිකට යන්න ඕන ස්ටෙප් ටික මොනවාද කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා. ඉතින් අන්තිම වෙනකම් මේ වීඩියෝ එක බලන්න. මොකද ඔයාලා දන්නවා මම හැමදාම කියනවා වගේ මගේ වීඩියෝස් වල දිගටම ඔයාලට අර වැඩක් නැති දේවල් නෑ, ඔක්කොම ඔයාලට ගන්න ඕනි දේවල් ටිකම තමයි මං ටක් ගාලා ඔයාලට ෂෝට් විදිහට කියන්නේ. මං මේ වීඩියෝ එක අද කරන්නේ ගොඩක් අය බ්ලීචින් ඩැමේජ්, ඒ කියන්නේ ස්කින් එක හොඳටම ඩැමේජ් කරගෙන ඉන්න අය අපි ගාවේ ගොඩක් ඉන්නවා. ඉතින් මං අන්න ඒ අයට තමයි මෙන්න මේ වීඩියෝ එක මුලින්ම ගෙනාවේ. මොකද ගොඩක් අය මේ විදිහට ස්කින් එක ඩැමේජ් කරගන්නේ ලස්සන වෙන්න ගිහිල්ලානේ, ස්කින් කලර් එක හදාගන්න ගිහිල්ලානේ අයගේ ස්කින් එක සමහරක් අයගේ ගොඩක් හම තුනී වෙලා, එතකොට පිම්පල්ස් ඇවිල්ලා, සුදු වෙන්න ගිහිල්ලා, මම මේ කියන්නේ සුදු වෙන්න ගිහිල්ලා පිම්පල්ස් ඇවිල්ලා, පිම්පල් මාක්ස් තියෙනවා. එතකොට පිග්මන්ටේෂන්ස් ඇවිල්ලා ඔය කට වටේ, එතකොට බෙල්ල ඒව කළු වෙනවා. ගොඩක් බෙල්ලට වඩා කට වටේ තමයි ඔය එක එක ඩැමේජ් වුණාට පස්සේ ඔයාලගේ ඩාර්ක් වෙලා යන්නේ. ඉතින් ගොඩක් සමහරක් අයගේ ලිප්ස් කළුම නෙවෙයි දම් පාටත් වෙලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ ටික නැති කරගෙන ස්කින් එක එකම කලර් එකකට ගන්නෙ කොහොමද කියලා මම මෙන්න මේ වීඩියෝ එකේ කියනවා. මුලින් මං ඔයාලට කියන්නම්, මම මේ වීඩියෝස් ගැන, මේ සමහරක් ප්‍රොඩක්ට්ස් ගැන මම වීඩියෝස් දාලා තිනවා. හැබැයි මේ කියන ටික මම මීට කලින් වීඩියෝස් වල දාලා නැහැ. ඉතින් ඔයාලා මෙන්න මේ නිසා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මොකද ඔයාලට අපේ ප්‍රොඩක්ට්ස් ගැන ටිකක් කිව්වට ඔයාලා හරි කැමති ආයෙමත් අප්ඩේට් කරනට. ගොඩක් අය කියන අනේ අක්කේ ආයෙමත් අපිට වීඩියෝ එකක් ගේන්න මේ ගැන, මේ එහෙම ස්කින් එක ලස්සනට තියාගන්නේ කොහොමද? ඉතින් මම ඔයාලට මෙන්න මේ වීඩියෝ එක ගේන්නේ අන්න ඒ නිසාම තමයි. හරි, මම මුලින්ම කියන්නම් අපේ ස්කින් එක ලස්සනට තියාගන්න ඕන නම් අපි ස්කින් කෙයාර් රූටින් එකක් පටන් ගන්න ඕනේ. රූටින් එකක් පටන් ගන්න විදිහත් මං ඔයාලට මීට කලින් කියලා දෙනවා. මං අදත් ඔයාලට කියලා දෙන්නම් හරියටම කොහොමද මේක පටන් ගන්නෙ කියලා. හරි, මං මෙහෙම මුලින්ම කියන්නම්. ගොඩක් අයට තියෙනවා පිම්පල් මාක්ස්, පිග්මන්ටේෂන්ස්, එතකොට බෙල්ල කළු වෙලා, කට වටේ කළු වෙලා, ඔන්න ඔය වගේ ප්‍රශ්න ගොඩයි. ඇස් වටේ කළු වෙලා, එතකොට අර හයිපර් පිග්මන්ටේෂන්ස් තියෙනවා. හරිම, එතකොට කොච්චර ලස්සන කෙනෙක් වුණත් ඒ දේවල් තියෙද්දි අපේ නිකම් නිකන් කැත වෙලා යනවා වගේ අපිටම තේරෙනවා. ඉතින් අපි කැමති ස්කින් එක හරිම අර ප්ලම්ප්, හරිම, අර ලස්සනම ලස්සන එකම කලර් එකට, කිසිම පිම්පල් මාක්ස් එකක්වත් නැතුව ඔන්න ඔහොම තියාගන්න කැමති අය ගොඩාරියක් ඉන්නවා. ඉතින් මං මුලින්ම කියන්නම් අපි අපේ තියෙනවා ඒකට ෆේස් නයිට් ක්‍රීම් එක. මෙන්න මේ VIP night cream එක NNT products වල තියෙන ක්‍රීම් එක. ඉතින් මේකෙන් ඔයාලට ගන්න පුළුවන් යෙලෝවිෂ් වලට හුරු ලස්සන පින්කිෂ් කලර් එකක්. ඒ කියන්නේ ලා රෝස පාටකට හුරු ලා කහ පාටක් තමයි ඔයාලගේ ස්කින් එකට හම්බ වෙන්නේ. මේ කලර් එක ඔයා අර ක්‍රීම් ගාලා සුදු වෙච්ච කෙනෙක්වත් කියලා හොයන්න බැරි හරිම ලස්සන කලර් එකක් තමයි එන්නේ. මෙන්න මේ විදිහට තමයි මේ ක්‍රීම් එක තියෙන්නේ. මේක මේ විදිහට ගෑවටත් නැහැ, ඉක්මනින්ම ඇබ්සෝබ් වෙලා යනවා මෙන්න මේ විදිහට මේ ක්‍රීම් එක. මොකද මේක අර පිටි තෙල් තට්ටු වගේ හිටින්නේ නැහැ. ඔයාලට ගාගෙන ඉන්න කිසිම අපහසුයක් නැහැ. ඉතින් මෙන්න මේ ක්‍රීම් එකෙන් ඔයාගේ පිග්මන්ටේෂන්ස් කට වටේ කළු වෙලා තියෙනවා නම් ගොඩක් අයගේ මෙන්න මේ බෙල්ල කළු වෙනවා. බෙල්ල කළු වෙන හේතුවත් එක්ක, මොන ඇඳුම ඇඳත් අපිට ඔෆ් ෂෝල්ඩර් ඇඳුමක් අඳින්න බෑ, කැතට පේනවා. අන්න ඒ ටිකට මෙන්න මේක ගොඩාරියක්ම හොඳයි. හේතුව තමයි මේකෙන් අන්න අර මං කිව්වා වගේ පිග්මන්ටේෂන් ඇස් යට කළු වෙලා තියෙනවා නම්, පිම්පල්ස් තියෙනවා නම්, පිම්පල් මාක්ස් තියෙනවා නම් මේ ටිකට ගොඩාක්ම හොඳයි. මොකද මේකෙන් ඔයාට මම 100%ක්ම කියනවා ලස්සනම ලස්සන රිසල්ට් එකක් එනවා. මොකද මං ඒක විශ්වාසයෙන්ම කියන්නේ. මට ඒ රිසල්ට් එක ලැබිලත් මගේ කස්ටමර්ස්ලා මේ වෙද්දි ගොඩ දෙනෙකුට ඒ රිසල්ට් එක හම්බෙලා තියෙනවා. ඉතින් මට බය නැතුව මං ඔයාලත් එක්ක මෙහෙම කියන්නේ. ඇත්තටම මේ ප්‍රොඩක්ට් එකෙන් රිසල්ට් එක ඔයාලට ගන්න පුළුවන් නිසා. ඔයා අපේ ෆීඩ්බැක් වුණත් බලා ගන්න පුළුවන්. අපි ගොඩක් දාන්නේ ස්ක්‍රීන් රෙකෝඩින් එක. හේතුව තමයි, ස්ක්‍රීන් රෙකෝඩින් එක දාන්නේ. එයාලා කැමති අපිට, එහෙම එයාලා ගත්ත දින, එයාලා මගේ ගාවට ආපු දවස, එතකොට එයාලගේ පාර්සල් එක, එතකොට එයාලා යූස් කරන්නේ කවද ඉඳන්ද, ඒ හැම දේම මම ඔයාලට. අපි ස්ටේටස්, එතකොට මගේ TikTok page එකේ දානවා මේ කස්ටමර්ට බලා ගන්න. මොකද එතකොට එයාට ගොඩාක්ම බලා ගන්න පුළුවන්. අනිත් දේ තමයි මෙන්න මේ ක්‍රීම් එක යූස් කරද්දි ඔයාගේ ස්කින් එකේ මං අර කියපු ප්‍රශ්න ඔක්කොම නැති කරගෙන ලස්සන එක කලර් එකකට ෆේස් එකයි ඔයාගේ බෙල්ලයි ගන්න පුළුවන්. ඉතින් මුලින්ම කියන්න ඕනි ඔයාලා ක්‍රීම් එකක් අපි මගේ කස්ටමර් කෙනෙක් ගත්තට පස්සේ මං ඒ කස්ටමර් එක්ක හැමදාම ඒ කියන්නේ එයා රිසල්ට් මට නොකිව්වත් මම එයාගේ පස්සෙන් ගිහින් අර රිසල්ට්ස් අහලා මට දැන් මේ විදිහට රිසල්ට්ස් හම්බෙලාද තියෙන්නේ ඒ වගේ මම අහනවා. හේතුව තමයි මං ඔයාලා කවදාවත් අතාරින්නේ නැහැ. මොකද අතාරින්නේ නැහැ කියන්නේ මගෙන් ප්‍රොඩක්ට් එකක් ගද්දි මම වගකීම ඔයාලා ගැන ගන්න ඕන. ඒක තමයි ඇත්තටම මගේ තියෙන්න ඕනි දේ. මොකද ඔයාලා මාව විශ්වාස කරලා දෙයක් ගන්නෙ මම ඔයාලව නිකම්ම අතහැරලා දාන්න හොඳ නෑ. මට ඕන ඔයාලට ඇත්තටම රිසල්ට් එකක් දෙන ප්‍රොඩක්ට් එකක් නිසා මම දන්නවා මගේ ප්‍රොඩක්ට් එකේ රිසල්ට් එක. ඉතින් මම ඔයාලගෙන් කොහොම හරි රිසල්ට් එක දැන් කොහොමද ඔයාලා රිසල්ට්ස් ඇවිල්ලාද මොකක් හරි ප්‍රශ්නයක්ද ඔයාගෙන් මම ඔයා කිව්ව නැතුණත් මං ඔයාගෙන් පස්සෙන් ගිහින් හරි අහගන්නවා. මොකද ඒක තමයි මම මට කරන්න ඕනි දේ. හේතුව තමයි ඔයාගේ එහෙම නැති වුණොත්, ඒ කියන්නේ අපි ගාව ඒක තියෙන්න ඕනි. මොකද මම ප්‍රොඩක්ට් එකක් ඔයාලා මාව විශ්වාස ප්‍රොඩක්ට් එකක් ගන්නෙ. කරන්නේ ඉතින් මගෙන් තියෙන්න ඕනි දේ තමයි මං ඔයාලගේ අනිවාර්යයෙන්ම පස්සෙන් ගිහිල්ලා හරි මං ඔයාලගේ රිසල්ට් එක ගැන කොහොම හරි අහගන්නවා. ඉතින් අනිත් දේ තමයි ඔයාලා මොකක්ම හරි දෙයක් කිව්වත් මම ඔයාලට රූටීන් එක වුණත් හදලා දෙනවා. ලස්සනට ඔයාලා කියන්න ඕන ටික, ඒ කියන්නේ ඔයාලට මේ වෙලාවට කරන්න මේ ටික කරන්න මං ඔයාලා දන්නවා මගේ දැන් මේ ඉන්නේ කස්ටමර්ස්ලා. මං ඒ ටික මං ඔයාලට අනිවාර්යයෙන්ම හදලා දෙනවා. මොකද ඔයාලා වගේම තමයි මගෙත් ඔය ප්‍රශ්න ගොඩ තිබුණා. ස්කින් එකේ කලර් එක, එතකොට පිග්මන්ටේෂන්, පිම්පල් මාක්ස් ඔය වගේ ප්‍රශ්න ගොඩාක් තිබුණා. ඉතින් ඇත්තටම මට ඒ ටික ඔක්කොම හරියන්න තිබුණේ. හරි ගියේ මෙන්න මේ ප්‍රොඩක්ට් එකෙන් නිසා. ඒ කියන්නේ මෙන්න මේ ප්‍රොඩක්ට් එකෙන්, මෙන්න මේ NLG products වල තියෙන නයිට් ක්‍රීම් එකෙන් තමයි මගේ මේ හැම ප්‍රශ්නයක්ම විසඳුනේ නිසා මම දන්නවා මේක රිසල්ට් එක ගැන. ඒක ඉතින් මට ආයෙ අමුතුවෙන් කියන්න ඕනෙත් නැහැ. ඉතින් ඒක නිසා මං බය නැතුව මෙහෙම ඇවිල්ලා ඔයාලට කියන්නේ මේකේ රිසල්ට් එක 100%ක්ම තියෙන නිසා. හරි. ඊගාව දේ තමයි අපේ ස්කින් එක කොච්චර ලස්සන කලර් එකක් තිබ්බත් අර ග්ලාසි ලුක් එක, ඩ්‍රයි ගතිය, සමහරක් ප්‍රොඩක්ට් යූස් කරන අය ඉන්නවා. එයාලා කොච්චර සුදු වුණත් අර එයාලගේ කිසිම ග්ලාසි ලුක් එකක් නෑ. දැන් අපේ මේ ක්‍රීම් එක යූස් කරන අය දන්නවා එයාලගේ ස්කින් කලර් එක විතරක් නෙවෙයි අර ප්‍රශ්නත් විසඳිලා ස්කින් එක මාර අර නිකන් දිලිසෙන ලුක් එකක් අපේ මේ ප්‍රොඩක්ට් එකට හම්බ වෙනවා. ඒ වගේම තමයි තවත් එක වැඩි කරගන්න අපේ තියෙනවා NMT product එකේ තියෙන face brightening gel එක. බොයිස්ලාත් යූස් කරනවා. හේතුව තමයි මේකෙන් ඕපන් පෝසස් නැති වෙනවා. එතකොට ඔයාගේ ඩ්‍රයි ගතිය තියෙනවා නම් නැති වෙනවා. එතකොට අර මොකද්ද ග්ලාසි ලුක් එක ඒ හැම දෙයක්ම මේකට ගන්න පුළුවන්. ඒක නිසා මේක ගොඩාක් පිරිමි ළමයිත් යූස් කරනවා. මොකද එයාලගේ ටිකක් ඕපන් පෝසස් එන්න බලන ෆේස් නිසා, ෆේස් එකක් නිසා බොයිස්ලාගේ තියෙන්නේ. ඉතින් මේක ගොඩාක් රෙකමන්ඩ් කරන්න පුළුවන් ඔයාගේ ස්කින් එකේ ඕපන් පෝසස්, එතකොට කිසිම අර ඩල් ලුක් එකක් තියෙනවා නම්, කිසිම අර එළියක් නැත්තම්, අන්න ඒකට මෙන්න මේක මාරම හොඳයි. අර ග්ලාසි ලුක් එකකට මෙන්න මේ ප්‍රොඩක්ට් එකෙන් ඔයාලට හම්බ වෙනවා මාරම ලස්සන ග්ලාසි ලුක් එකක්. ඉතින් මේක අර අවුව නැති ඕනම ටයිම් එකක යූස් කරන්න. AC එකේ දවසම ඉන්න ඔයාගේ ස්කින් එක ඩ්‍රයි වෙනවා නම් මේක පාවිච්චි කරලා ඔයාගේ දවසම ස්කින් එක අර ෆ්‍රෙෂ් ලුක් එකේ ග්ලාසි ලුක් එකේ තියාගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාලට මේවා කරනට අමතරව අපිට ගෙදරට ෂීට් මාස්ක් දාන්න පුළුවන්. එතකොට හොඳට රයිස් පැක් එකක්, එතකොට මුං ඇට පිටි පැක් එක, එතකොට ඔය වගේ අපිට ගෙදර ඉඳගෙනත් මේ වගේ පොඩි පොඩි පැක් දාන්න පුළුවන්. ඔය දේවල් කරන්න. එතකොට ඔයාගේ ස්කින් එක ඔයා අර ඉන්ජෙක්ෂන් එකක් ටැබ්ලට් එකක් බොන්න ඕනේ නෑ. ඔයාගේ ඇත්තටම ලස්සන ස්කින් කලර් එකක් හැදෙනවා. දැන් මේ ටික කරාට පස්සේ ඇත්තටම ඔයාගේ ස්කින් එක හරිම ලස්සන කලර් එකකට ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අයගේ මූණ ලස්සනට පාට වුණත් ඔයාගේ අත්පය කකුල් ඇත්තටම පාට අඩුයි. ඇත්තටම එහෙම කරගන්න එපා. මොකද ඒක ලස්සනක් නෙමෙයි මූණ සුදු වෙලා අත්පය කකුල් කළු වෙන එක. ඒක මාරම කැතයි. ඉතින් ඔයාලට මම කියන්නම් අපේ තියෙන NLT products වල තියෙන බොඩි ක්‍රීම් එක. මේ VIP night body cream එක ට්‍රැක් මාක්ස් ඒවිද මේ ප්‍රොඩක්ට්ස් වලින් ඇත්තටම එහෙම කවදාකවත් වෙන්නේ නැහැ. මොකද ඔයාගේ ස්කින් එක ඔයාගේ මේ බොඩි එකේ හමට මේක ගොඩාක් ලස්සන කලර් එකක් ගන්න පුළුවන්. ගෝල්ඩ් අර මූණට එන පාටම ඔයාගේ බොඩි එකටත් ගන්න පුළුවන්. මොකද අර ලස්සන ස්කින් කලර් එකක් ගන්න පුළුවන්. අර ගෝල්ඩ් එකට හුරු පින්කිෂ් කලර් එකක් තමයි ඔයාගේ මේ බොඩි එකටත් ලැබෙන්නේ. මොකද මූණ ගොඩක් පාට වෙලා ඇඟ පාට අඩු වුණාම ඇත්තටම කැතයි. ඉතින් ඔයාට අන්න ඒ මම කියපු විදිහට ඒ ටික යූස් කරලා ඔයාගේ ස්කින් කලර් එක ෆුල් බොඩිම ලස්සන කලර් එකක් හදාගන්න පුළුවන්. අනිත් ඒ ප්‍රශ්නේ තමයි ඔයාගේ ලිප්ස් ගොඩාක් ඩාර්ක් සහ ඩ්‍රයි වෙලා තියෙනවා. ඉතින් අපේ ලිප් බාම් එක ඔයාට යූස් කරලා බලන්න පුළුවන්. ලිප් ක්‍රීම් එක ඒකනුත් ගොඩාක් හොඳ රිසල්ට්ස් තියෙනවා. ඔයාගේ ලිප්ස් ඩ්‍රයි වෙලා තියෙනවා නම් ලිප්ස් වල කිසිම කලර් එකක් නැත්තම්, මොකද අපේ ලිප්ස් දෙක ගොඩක් ඩාර්ක් වෙන ඩාර්ක් වෙන අපේ තියෙන මූණ අර ලස්සන නැති වෙන්න බලනවා. ලිප් ක්‍රීම් එක යූස් කරලා බලන්න. ඇත්තටම හොඳ රිසල්ට්ස් තියෙනවා. ඉතින් මං ඔයාලට මේ විදිහට මෙහෙම ඇවිල්ලා කියන්නේ මගේ ප්‍රොඩක්ට්ස් මට 100%ක් නෙවෙයි 1000ක්ම ෂුවර් නිසා. ඔයාලා එකපාරක් ප්‍රොඩක්ට්ස් එකක් ගත්තට පස්සේ අපේ ඔයා කියන්නේ ඔයා දීර්ඝ කාලීන අපේ ප්‍රොඩක්ට්ස් එක්කම ඉන්න බලනවා. මොකද අපේ කවදාකවත් ක්වොලිටි එකවත් අඩු කරලා නැහැ. ප්‍රොඩක්ට් එකෙන් හරිම ලස්සන විදිහට ඔයාට ගන්න ඕන කලර් එක ඒ රූපේ ඔයාට අපි අරන් දෙනවා. අපි ඒක ඔයාලට පොරොන්දු වෙනවා. මොකද ඒක මගේ වගකීම. ඔයාලා මගෙන් ප්‍රොඩක්ට් එකක් ගන්න, ඒකෙන් රිසල්ට් එකක් බලාපොරොත්තුව, ඒකේ හොඳම රිසල්ට් එක අරන් දෙන එක තමයි මගේම තියෙන යුතුකම. ඉතින් මං ඒක ඔයාලට අනිවාර්යයෙන්ම කරලා දෙනවා. හරි. ඉතින් මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ ගොඩාක්ම මේ වෙද්දි ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙලා තියෙන අය පැක් එක, රයිස් පැක් එක මේ දේවල් දාන්න, මූණට ෂීට් මාස්ක් එකක් දාන්න, අව්වේ යන්න එක නවත්තලම දාන්න චුට්ටක්. ඔයාලා දැන්ට මොන හරි ප්‍රොඩක්ට් එකක් යූස් කරනවා නම් ඒක නවත්තලම දාලා ටික දවසක් ගිහිල්ලා අපේ ප්‍රොඩක්ට්ස් වලට මාරු වෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ස්කින් එක අපි අනිවාර්යයෙන්ම ඔයාලගේ වගේ ගොඩාක් ඩැමේජ් වෙන ස්කින් අපි ගොඩාක් දුරට හදලා දීලා තියෙන, දුරට නෙවෙයි. හොඳටම ඔයාලට රිකවරි කරලා ලස්සනට හදලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ මෙන්න මේ ප්‍රොඩක්ට්ස් වලට මෙන්න මේ නම්බර් එක හරහා අපි මාව කන්ටැක්ට් කරගෙන ඔයාලට ඕනි ප්‍රොඩක්ට් එක අරගෙන පාවිච්චි කරලා අනිවාර්යයෙන්ම රිසල්ට්ස් ගන්න. ඉතින් එහෙනම් අර මම කිව්වා වගේ අනිවාර්යයෙන් වතුර බොන්න, මේ දේවල් ටික කරන්න ඔයාගේ ස්කින් එක හරිම ලස්සන කලර් එකට ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝම සතුටෙන් පරිස්සමෙන් ඉන්න. ඒ වගේම ඔයාලා ආස ඔයාට ඕනේ රූපය ඔයාට හම්බෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා..